අපි අද කතා කරමු බෑක්පැක්ස් ගැන. බෑක්පැක් එකක් තෝරගන්නකොට බලන්න ඕනි කරුණු ගණනාවක් තියෙනවා. මේ කරුණු ටික බලන්න ඕනි වෙන්නේ ඇත්තටම බෑක්පැක් එක පහසුවෙන් කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වෙන්නත් ඒ වගේම බෑක්පැක් පාවිච්චිය හින්දා වෙන්න පුළුවන් අභ්‍යන්තර ආබාධ ඉන්ජරිස් අඩු කරගන්නත්. දැන් එතකොට අපි අද කතා කරන්න යන කරුණු ටික ඕනිම විදිහේ බෑක්පැක් එකකට සාමාන්‍යයෙන් ගැලපෙනවා. ඒක ස්කූල් ගෙනියන ටයිප් එකේ බෑක්පැක් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වැඩට හරි යුනිවර්සිටි හරි ගෙනියන එකක් වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් හයිකින් වලට ගෙනියන එකක් වෙන්නත් පුළුවන්. හැබැයි අපි විශේෂ අවධානයක් යොමු කරන්නේ මේ වීඩියෝ එකේදී හයිකින් වලට පාවිච්චි කරන daypacks ගැන. බලමු. එතකොට මේ බෑක්පැක්ස් ගැන අපි කතා කරන්න යන කරුණු ටික අපිට කෙටියෙන් ගත්තොත් කොටස් පහකට නැත්නම් මාතෘකා පහකට වගේ කඩන්න පුළුවන්. ඒ වයින් පළවෙනි එක තමයි අවශ්‍යතාවය මොකක්ද කියන එක. ඊළඟට බෑක්පැක් එකේ ප්‍රමාණය. ඊළඟට ඒකේ තියෙන්න ඕනි ෆීචර්ස් අංගෝපාංග. ඊට පස්සේ ඒකේ ක්වොලිටි එක තත්ත්වය. ඊළඟට මිල. අපි මේ ගැන විස්තර ඇතුව බලමු. දැන් එතකොට මේ බෑක්පැක් එකක් තෝරගන්නදී බලන්න ඕනි මූලිකම කාරණය වෙන අවශ්‍යතාවය කියන එක බැලුවොත් අපිට එකපාරටම හිතෙනවා ඔව් ඉතින් අවශ්‍යතාවයක් හින්දා තමයිනේ අපි ගන්නෙ කියලා. ඔව් ඒක ඇත්ත. හැබැයි මෙතන වැදගත් වෙන්නේ අපි ඒක කොයිතරම් දුරකට බලනවද කියන එක. එතකොට අපිට මේ අවශ්‍යතාවය කියන එකේ කෑලි දෙකක් තියෙනවා වගේ පේනවා. එකක් තමයි අපි මොන විදිහේ ඇක්ටිවිටි එකකටද මේ බෑක්පැක් එක තෝරගන්න යන්නේ කියන එක. අනිත් එක තමයි මේ ඇක්ටිවිටි එක සඳහා ගත වෙන කාලය කියන එක. එතකොට ලංකාවේ සාමාන්‍යයෙන් මේ අවුට්ඩෝර් ඇක්ටිවිටීස් වලට පාවිච්චි කරන බෑක්පැක්ස් හුඟක් වෙලාවටම පාවිච්චි වෙන්නේ හයිකින් වලටනේ. එතකොට ඇක්ටිවිටි එක හයිකින්. ඒක ඇතුළේ වෙන කෑලි තියෙන්න පුළුවන් කමක් තියෙනවා. ඒවා අපි පොඩ්ඩක් පස්සේ බලමු. එතකොට කාලය කියන එක පැත්තෙන් බැලුවොත් අපේ හයික් එක දවස් භාගයක් පැය 4ක් වගේ යන එකක්. අපි නිකන් උදාහරණයකට ගත්තොත් සිංහරාජයට යන සාමාන්‍ය ගමනක් සිංහරාජ මුලාවැල්ල පීක් එක නගින්න යන ගමනක්. එතකොට ඒ වගේ එකකට අවශ්‍ය කරන පැක් එක මොකක්ද කියන එක. එහෙම නැත්නම් අපි හිතමු මුළු දවසක්ම ගත වෙන හයික් එකක්. අපි කුඩව පැත්තෙන් ගියොත් සිංහගල නගින්න යනවා වගේ. එතකොට එහෙම මුළු දවසක හයික් එකකට ඕනි කරන පැක් එක අර දවස් භාගයක හයික් එකකට ඕනි කරන පැක් එකට වැඩිය වෙනස්කම් තියෙන්න ඕනේ. අන්න ඒ වගේ දෙයක් තමයි තියෙන්නේ මේ කාලය කියන එක. එතකොට ඔය ඇක්ටිවිටි එක මොකක්ද කියන එකයි කාලය මොකක්ද කියන එකයි දෙකම බලපානවා අපි ඊළඟ කාරණේට. ඒ කියන්නේ පැක් එකේ සයිස් එක මොකක්ද කියන එකට. එතකොට daypacks සාමාන්‍යයෙන් ලීටර් 10 ඉඳලා ලීටර් 30 විතර වෙනකන් තියෙනවා කියලා කියන්න පුළුවන්. දැන් මේ day hike එකකට පාවිච්චි කරන daypack එක මොන size එකක් වෙන්න ඕනිද කියන එකට බලපාන activity එක කියන එකේ ඇතුලේ තියෙන්න පුළුවන් තව දේවල්. අපි hike එකක් යනවා ඒ යන්නේ වෙන විශේෂිත අවශ්‍යතාවයකට කියලා. අපි හිතමු birding වලට යනවා. wildlife watching කියලා යනවා. එහෙම වෙන්න පුළුවන්. අන්න ඒ වගේ activity එක බලපානවා වගේම hike එකේ දිගත් බලපානවා වගේම තව දෙයක් බලපානවා. ඒ තමයි ඒ යන පුද්ගලයාගේ පැකින් බිහේවියර් එක මොන වගේද කියන එක. ඒ කියන්නේ අපි කියනවා මිනිමලිස්ට් හයිකර්ස්ලා කියලා. මිනිමලිස්ට් කියන්නේ අවශ්‍ය කරන අවම දේවල් ටික විතරයි ගෙනියන්නේ. අනිත් කෙනෙක් ඊට වැඩිය දේවල් ටිකක් ගෙනියන්න පුළුවන්. දැන් මේ එකකවත් හරි වැරද්දක් කියලා ප්‍රශ්නයක් නෙමෙයි මෙතන තියෙන්නේ. පැක් එකේ සයිස් එකට මේක බලපාන්නේ කොහොමද කියන එක. දැන් උදාහරණයක් විදිහට ගන්න මිනිමලිස්ට් හයිකර් කෙනෙක් යනවා හයික් එකක් බර්ඩින් සඳහා. එතකොට එයා මොනව ගෙනියයිද? රේන් කෝට් එක තියෙයි. බයිනොකියුලර්ස් තියෙයි. ඊළඟට ෆීල්ඩ් නෝට්බුක් එක අරන් යයි. පෑන් පැන්සල්, ෆස්ට් ඒඩ් පොඩි එකක්, කැප් එකක්. එයා ගෙනියයි වතුර. පොඩි ස්නැක් එකක් දෙකක්. ලේසියෙන් ගන්න පුළුවන් විදිහට අනිත් පැත්තේ. එතකොට ඔය ටිකට ලීටර් 12 15 වගේ පැක් එකක් හොඳටම ඇති පැය 4ක විතර බර්ඩින් හයික් එකකට යන්න. රේන් කෝට් එක ඕනනම් මෙතන දාන්නත් පුළුවන්. පාවිච්චි කළාට පස්සේ තෙමුණට පස්සේ මෙතන දාන්නත් පුළුවන්. නමුත් දැන් ඕකම අපි හිතමු මිනිමලිස්ට් නොවන කෙනෙක් ඔය හයික් එකම යනවා ඔය ඇක්ටිවිටි එක සඳහාම. එයාට එතකොට තව දේවල් කීපයක් ඕනි වෙන්න පුළුවන්. ලොං ලෙන්ස් කැමරා එකක් එකතු වෙයි, ස්පොටින් ස්කෝප් එකක් එකතු වෙයි. ඒවා එකතු වෙනකොට ට්‍රයිපොඩ් එකක් එකතු වෙයි. එතකොට මේ පැක් එකත් මදි එයාට. අන්න ඒ වගේ තමන්ගේ පැකින් බිහේවියර් එක කියන එකත් මේ බෑක්පැක් එකේ සයිස් එක තීරණය කරද්දී වැදගත් වෙනවා කියන එක කල්පනා කරන්න ඕනේ. ඊළඟට බලන්න ඕනි කරන දේ තමයි අපි තෝරගන්න යන බෑක්පැක් එකේ තියෙන්න ඕනි අංගෝපාංග මොනවද කියලා. දැන් මේ අංගෝපාංග සමහර ඒවා බෑක්පැක් එකේ essentially තියෙන දේවල් අනිවාර්යෙන් තියෙන දේවල්. shoulder straps වගේ දේවල් අනිවාර්යෙන් තියෙනවනේ. හැබැයි අනිත් සමහර අංගෝපාංග අවශ්‍යතාවය අනුව
එහෙම නැත්නම් අපේ පුද්ගලික රුචි අරුචිකම් අනුව තියෙන්න ඕනේ කියලා අපි හිතන විදිහේ දේවල්. එතකොට ඒ දේවල් බලන්න ඕනේ අපි බෑක්පැක් එක තෝරගන්නකොට. අපි උදාහරණ කිහිපයක් බලමු. දැන් මේ බෑක්පැක් එකක ප්‍රමාණය තීරණය කරනවා වගේම වැදගත් දෙයක් තමයි මේ ස්ට්‍රැප්ස් ගැන තීරණය කරන එක. ෂෝල්ඩර් ස්ට්‍රැප්ස් මොන වගේ වෙන්න ඕනිද කියන එක. කොයිතරම් පළල වෙන්න ඕනිද, මොන හැඩය තියෙන්න ඕනිද, කොයිතරම් පැඩින් තියෙන්න ඕනිද වගේ කාරණා. ඒ වගේම තමයි මේ වගේ ස්ටර්නම් ස්ට්‍රැප් එකක් කියන එකක් තියෙනවද නැද්ද කියන එක. මොකද ඒක වැදගත් වෙනවා අර ෂෝල්ඩර් ස්ට්‍රැප්ස් එහා මෙහා යන්නේ නැතුව. ඒ කියන්නේ පැක් එක දාගත්තට පස්සේ එහා මෙහා යන්නේ නැතුව තියාගන්න, ස්ටෙඩි කරගන්න තව වැදගත් වෙන දෙයක්. ඒ වගේම පැක් එක ටිකක් ලොකු පැක් එකක් වෙනවා නම් එතකොට එන දෙයක් තමයි මේ හිප් ස්ට්‍රැප් එක කියන එක. සමහර බ්‍රෑන්ඩ්ස් වල නම් පොඩි පැක්ස් වල පවා හිප් ස්ට්‍රැප් එකක් තියෙනවා. එතකොට ඒවයි පොඩි වෙනස්කම් තියෙන්න පුළුවන්. දැන් අපිට ඕනි කරනවා නම් හිප් ස්ට්‍රැප් එකේ මේ වගේ පොකට් එකක් තියෙන්න ඕනි කියලා. ඒවත් අපි බලන්න ඕනි පැක් එක ගනිද්දි. සමහර පැක්ස් වල හිප් ස්ට්‍රැප් එකේ තියෙන්නේ මේ වගේ නෝමල් ස්ට්‍රැප් එකක්. එතකොට අර හිප් ස්ට්‍රැප් එක ටිකක් ලොකු පැක්ස් වලට එනකොට තමයි වැඩිපුර තියෙන්නේ කියලා කියප එකේ තේරුම තමයි හිප් ස්ට්‍රැප්ස් පාවිච්චි වෙනවා අර පැක් එකේ බර මේ උකුල ප්‍රදේශයට ට්‍රාන්ස්ෆර් කරන්න. සාමාන්‍යයෙන් කියන්නේ ටිකක් බර වැඩි වෙන බෑක්පැක් එකක බරෙන් අවම වශයෙන් 80%ක්වත් උකුල ප්‍රදේශයට එන්න ඕනි කියලා. වැඩිපුරම ප්‍රමාණය දරන්න ඕනි හිප් එකෙන්. එතකොට තමයි පැක් එක පාවිච්චිය පහසු වෙන්නේ. අපිට ආබාධ ඇති වෙන එක අවම වෙන්නේ. තව දෙයක් තමයි මේ කැරි ස්ට්‍රැප් එක කියන එක. මේක මේ විදිහට බෑක්පැක් එක අරගෙන යන්න, එහා මෙහා කරන්න පහසු වෙන්න තියෙන ස්ට්‍රැප් එකක්. පොදු වාහනයක යනකොට උනත්, බස් එකේ යනකොට උනත් මේක සෑහෙන හොඳ විදිහට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ලංකාවේ මම හුඟක් වෙලාවට දැකලා නැති දෙයක් මේ ස්ට්‍රැප් එක පාවිච්චි කරනවා. අපි බලන්න ඕනි ෆීචර්ස් වල තව දෙයක් තමයි අපි ගන්න යන පැක් එකේ කම්පාර්ට්මන්ට්ස් කීයක් තියෙනවද කියන එක. එතකොට ප්‍රධාන කම්පාර්ට්මන්ට් එක ඊළඟට තව කම්පාර්ට්මන්ට්ස් මොනවද? ඒවයේ අර විවිධ පොකට්ස්, එක්ස්ට්‍රා පොකට්ස් තියෙනවද? දේවල් ටික ඕගනයිස් කරගන්න පුළුවන් වෙන්න කියලා. ගමනක් යනකොට අපි විවිධ විදිහේ දේවල් ගෙනියන්න පුළුවන්. ඒවා ඕගනයිස් විදිහකට තියෙනවා නම් අපිට ගන්න උනත් පහසු වෙන්නේ. ඉතින් ඒක නිසා අර කම්පාර්ට්මන්ට්ස් සහ එක්ස්ට්‍රා පොකට්ස් කියන එක බලන්න ඕනි අපේ හයික් එකේ විදිහ සහ අපේ පුද්ගලික රුචි අරුචිකම් අනුව. ඊළඟට තව වැදගත් වෙන දෙයක් තමයි අර ඇඩිෂනල් ඇටැච්මන්ට් පොයින්ට්ස් කියන එක. අපි විවිධ ඉක්විප්මන්ට් ගෙනියන්න පුළුවන්. රෝප් ඕනි වෙන එකක් යනවා කියලා. එහෙමනම් ඒකට වෙනම තැන් තියෙනවද ඇටැච්මන්ට් පොයින්ට්ස්? මේ වගේ මෙතනට ටෙන්ට් එක හරි නැත්නම් ස්ලීපින් පෑඩ් එකක් හරි එහෙම දෙයක් වුණත් හයි කරගන්න පුළුවන්. එතකොට අපි හිතමු අපි ට්‍රෙකින් පෝල්ස් ගෙනියනවා. එතකොට ඒවට මේ වගේ ඇටැච්මන්ට් පොයින්ට්ස් තියෙනවා. නැත්නම් අපි තව අමතර මොන හරි දේවල් ගෙනියනවා වෙන්න පුළුවන්. හෙල්මට් එකක් ගෙනියනවා නම් ඒ වගේ දේවල් වලට තියෙනවද ඇටැච්මන්ට් පොයින්ට්ස්? ඔය වගේ දේවල් බලන්න ඕනේ. ඒක හරිම වැදගත් දෙයක්. එතකොට තව බලන්න ඕනි ෆීචර් එකක් තමයි වෙන්ටිලේෂන් කියන එක. මේ බෑක් පැනල් එක මේ වගේ වෙන්ටිලේෂන් වලට හොඳ විදිහට හදලා තියෙනවද කියන එක. නැත්නම් අපි දන්නවා විශේෂයෙන් ලංකාව වගේ ක්ලයිමට් එකකදී ගොඩාක් දාඩිය දානවා. ටී-ෂර්ට් තෙමෙනවනේ බෑක්පැක් එක දාගෙන ගියාම. ඒකට ඒක අඩු කරගන්න පුළුවන් මෙහෙම වෙන්ටිලේෂන් සිස්ටම් එකක් තියෙනවා නම්. ඒකට ඒකට මේ වගේ බෑක් පැනල් එක එකම මට්ටමට නැතුව කොටසක් උස්සලා කොටසක් පහත් මට්ටමේ තියෙන්න පුළුවන්. ඒකට ඒක ඇතුලෙන් එයා යන්න පුළුවන්. උඩ ටිකෙත් මේ වගේ මේෂ් එකක් තියෙන්න පුළුවන්. ඒකට ඒක ඇතුලෙන් එයා යනවා. ඒක ඇත්තටම මේ ෂෝල්ඩර් ස්ට්‍රැප්ස් වලත් තියෙනවද කියලා බලන එක වැදගත්. මොකද ඒ තැන් වලටත් සෑහෙන දාඩිය දානවා. ඒකට පැක් එක ලොකු වෙනවත් එක්ක ඇත්තටම මීට වඩා තව ඇඩ්වාන්ස් විදිහට මේ වෙන්ටිලේෂන් සිස්ටම් එක හැදෙන්න පුළුවන්. එතකොට තව බලන්න ඕනි වැදගත් ෆීචර් එකක් තමයි රේන් කවර් එකක් තියෙනවද කියන එක. දැන් මේ පැක් එකේ ගත්තොත් නම් පැක් එකේම රේන් කවර් එකක් තියෙනවා. මෙහෙම රේන් කවර් එකක් තියෙනවා. සමහර පැක්ස් වල එහෙම රේන් කවර් එකක් නැහැ. එතකොට අපිට ඒකට මේ වෙනම රේන් කවර් එක ගන්න පුළුවන්. මේ පැක් එක නම් මේ වගේ ඒකෙම තියෙන රේන් කවර් එකකින් කවර් කරන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට තව ෆීචර් එකක් තමයි ෆ්‍රේම් එක. ඩේ පැක්ස් වල ටිකක් ලොකු පැක්ස් වලට තමයි ෆ්‍රේම් එකක් තියෙන්නේ. දැන් මේ පැක් එක ගත්තොත් මේකේ ඒ වගේ ටිකක් හાર્ඩ් මේ බෑක් පැනල් එකක් තියෙන්නේ. අර කන්වෙන්ෂනල් ෆ්‍රේම් එකක් නෙවෙයි. හැබැයි ඒ ෆ්‍රේම් එකක පර්පස් එක සඳහා බෑක් පැනල් එක හાર્ඩ් කරලා තියෙනවා. නමුත් මේ හරිය පැහැදිලිව පේනවා හાર્ඩ් රබර් වලින් කරපු ස්ට්‍රක්චර් එකක් තියෙනවා කියලා. ඒක ෆ්‍රේම් එකක් විදිහට වැඩ කරනවා. ඊළඟට තව ෆීචර් එකක් තමයි සමහර පැක්ස් වල තියෙනවා හයිඩ්‍රේෂන් රිසර්වර් එකක්. නැත්නම් හයිඩ්‍රේෂන් ස්ලීව් එකක්. එතකොට අපි වෙනම වතුර බෝතලයක් දාගෙන යනවා වෙනකොට පැක් එකත් එක්කම එනවා මේ වගේ වතුර පුරවන්න පුළුවන් කන්ටේනර් එකක්. ඒකෙන් එන ටියුබ් එක මේ විදිහට එළියට අරගෙන
මේ ෂෝල්ඩර් ස්ට්‍රැප් එක දිගේ අරගන්න පුළුවන්. තව දෙයක් තමයි දැන් මේ පැක් එකේ නම් මේ කන්ටේනර් එක තියෙනවනේ. සමහර පැක්ස් වල එහෙම කන්ටේනර් එක නැහැ. දැන් මේ පැක් එකේ ගත්තොත් හයිඩ්‍රේෂන් ස්ලීව් එකක් තියෙනවා. මෙතන මේ වතුර බින්දුව ඇඳලා තියෙන්නේ. හැබැයි මේකේ ස්ලීව් එක විතරයි තියෙන්නේ. කන්ටේනර් එකක් නැහැ. මේ වගේ ස්ලීව් එක තියෙනවා. රිසර්වර් එක ඇටච් කරන්න දීලා තියෙනවා ස්ට්‍රැප් එකක්. මෙතනින් අර බටේ එලීට ගන්න පුළුවන්. නමුත් රිසර්වර් එක ඇත්තටම නැහැ. ඒතකොට ඒක පිටින් ගන්න ඕනේ. ඒක වෙනම අරන් හයි කරන්න පුළුවන්. කියන්නේ පැක්ස් කීපයකට තනි රිසර්වර් එකක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට මේ ෆීචර්ස් ගැන එන තව දෙයක් තමයි පැක්ස් වලට ඇත්තටම ස්ත්‍රී පුරුෂ භාවයක් තියෙනවා. ජෙන්ඩර් එකක් තියෙනවා. ඒ කියන්නේ මෙන්ස් පැක්ස් කියලා තියෙනවා, විමෙන්ස් පැක්ස් කියලා තියෙනවා. ඒ ඕනිම කෙනෙකුට හරියන කියන යුනිසෙක්ස් කියන පැක්ස් උත් තියෙනවා. දැන් විමෙන්ස් පැක්ස් සාමාන්‍යයෙන් පටු උසින් අඩු පැක්ස්. ඒවයේ තව විශේෂ දෙයක් තමයි ෂෝල්ඩර් ස්ට්‍රැප්ස් සෑහෙන හැඩ කරලා තියෙනවා. දැන් මේක ඇත්තටම යුනිසෙක්ස් එක. ස්ට්‍රැප්ස් හුඟක් කර්ව් කරලා තියෙන්නේ. එහෙම විමෙන්ස් ට කියලා හරිය නැත්නම් යුනිසෙක්ස් කියලා ඩිසයින් කරපු පැක්ස් වල තියෙන තව දෙයක් තමයි ස්ටර්නම් ස්ට්‍රැප් එක කෙලින්ම මෙහෙම පපුව හරහා එනවා වෙනුවට ඒක මෙහෙම ඩයගනලි යන විදිහට තියෙන්න පුළුවන්. පපුව හරහා ස්ටර්නම් ස්ට්‍රැප් එක වෙනුවට මෙහෙම යන එක එයාලට පහසුයි. ස්ටර්නම් ස්ට්‍රැප් එක උඩට පහළට කරන්න පුළුවන්කම තියෙනවා ඒකේ. මේකත් එහෙම උඩට පහළට කරන්න පුළුවන්. ඒකට විමෙන් පාවිච්චි කරනවා නම් හොඳටම ඩයගනල් හරි හොරිසොන්ටල් පාවිච්චි කරන්න ඕනි කෙනෙකුට හොරිසොන්ටල් පාවිච්චි කරන්නත් පුළුවන් විදිහට තමයි ඒකෙත් තියෙන්නේ. ඒකට ඒවත් පැක් එකක් ගන්නෙද්දි බලන්න හොඳ ෆීචර්ස්. මොකද ඒකෙන් තමන්ගේ බොඩි ටයිප් එක අනුව තමන්ට පහසුවක් වෙනවා. ඊළඟට අපි එනවා මේ පැක්ස් වල බලන්න ඕනේ කරන අනෙක් මූලික කාරණයක් කියලා කියපු ක්වොලිටි එක, තත්ත්වය ගැන. දැන් මේක ටිකක් ට්‍රිකි තැනක් ඇත්තටම. කොහොමද අපි හොඳ ක්වොලිටි එකේ දෙයක් තෝරගන්නේ? ක්වොලිටි ගුඩ්ස් තෝරගන්න ඇහැ හුරු වෙලා තියෙන එක තමයි මට හිතෙන හැටියට නම් වැදගත්ම දේ සමහර මාකට්ස් වල. ලංකාවේදීත් මේක ඒ විදිහට තමයි බලපාන්නේ. අනිත් විදිහ තමයි බ්‍රෑන්ඩ් එක, වොරන්ටි එක. එතකොට එහෙම බ්‍රෑන්ඩ් එක අනුව තෝර ගැනීම සැකයක් නැති මාකට්ස් වගේම ඒක සැක සහිත මාකට්ස් තියෙනවනේ. උදාහරණයක් විදිහට ලංකාව ගත්තොත් ලංකාවේ බ්‍රෑන්ඩ් නේම්ස් බොරුවට ගහලා තියෙනවනේ. කියන්නේ ෆේක් ඒවා තියෙනවා. ඕක ලංකාවේ විතරක් නෙමෙයි, තව ගොඩක් රටවල් වලත් එහෙම තියෙනවා. ඉතින් ඒක නිසා හුඟක් වැදගත් වෙනවා අර ඇහි හුරුවෙන් ක්වොලිටි එක අඳුරගන්න පුළුවන් වීම. බ්‍රෑන්ඩ් එක ගැන විශ්වාසයක් තිබුණා හෝ නැහැ හෝ අපිට බලන්න පුළුවන් දේවලුත් තියෙනවා. මේක ඇත්තටම ජෙනුයින් බ්‍රෑන්ඩ් එකද නැද්ද කියන එක තෝරගන්න පාවිච්චි කරනවට වඩා අපේ අවශ්‍යතාවය අනුව සුදුසුද නැද්ද කියලා තෝරගන්න පාවිච්චි කරන්න පුළුවන් දෙයක්. ඒකට එහෙම පාවිච්චි කරන්න පුළුවන් එකක් තමයි මැටීරියල් එක නැත්නම් පැක් එකේ ෆැබ්‍රික් එක කියන එක. දැන් සමහර පැක්ස් තියෙනවා මේ වගේ කැන්වස්. එතකොට මේක අපි දන්නවා අපිට බැලුවම තේරෙනවා වතුර ලේසියෙන් අල්ලනවා, ලේසියෙන් වතුර උරා ගන්නවා. එතකොට අපි යන හයික් එක එහෙම සෑහෙන වැස්සට අහු වෙන්න පුළුවන්කම තියෙන ඒ වගේ එකක් නම් එහෙම එකකට මේක කොයිතරම් සුදුසුද කියන එක හිතන්න වෙනවා. අනිත් පැත්තට මෙහෙම එකක් ගත්තොත් ඒ වගේ ලේසියෙන් වතුර උරා ගන්නේ නැහැ කියන එක අපිට බැලුවම තේරෙනවා. ඒතකොට මැටීරියල් එක කියන එක අපිට ඒ විදිහට තීරණය කරන්න පුළුවන් කොයි එකද අපි ගන්නෙ කියලා. දැන් වතුර උරා ගන්න නැතිකම ගැන කියනකොට ඒකම එන තව දෙයක් තමයි අර water repellents කියන එක. water repellent material එකක්. වතුර යම් තාක් දුරකට විකර්ෂණය කරනවද කියන එක. ඒක දැන් සමහර පැක්ස් වල තියෙනවා ඇතුල් පැත්තේ නිකන් වැක්ස් ලේයර් එකක්, ඉටි ලේයර් එකක් වගේ තියෙන පැක්ස් තියෙනවා. ඒකට ඒවා ඇතුළට වතුර යන්නේ නැහැ කියන එක අපි දන්නවා. ඒ වගේම තව සමහර පැක්ස් තියෙනවා. දැන් මේකේ වගේ මේ මැටීරියල් එකම ඒගොල්ලෝ කියනවා වතුර රිපෙල් කරනවා කියලා. කුඩ රෙදි ගත්තොත් සාමාන්‍යයෙන් කුඩ රෙද්දක් එහෙම වෙන්න ඕනේ. අන්න ඒ වගේ වතුර රිපෙල් කරනවා කියලා. ඒක ඉතින් අපිට බැලුවමට කියන්න පුළුවන් කමක් නැහැ. නමුත් පැක් ලේබල්ස් වල ඒක ගැන විස්තර කරලා තියෙනවා. water repellents තියනවද නැද්ද කියන එක. ඒ වගේ තව බලන්න පුළුවන් වැදගත්ම දෙයක් තමයි zippers smoothly වැඩ කරනවද නැද්ද කියන එක. හිර වෙනවද, පැක් එකේ තැන් වලට අහු වෙනවද කියන එක හරිම වැදගත් දෙයක්. දැන් අපි මේ වගේ පැක් එකක් ගත්තොත් බොහොම ලේසියෙන් zippers වැඩ කරනවා. ඒකට එහෙම ලේසියෙන් zippers වැඩ කරන එක මම නම් පර්සනලි හුඟක්ම වැදගත් විදිහට සලකන එකක්. එතකොට මේ zippers වලින් ඇත්තටම පැක් එකේ ක්වොලිටි එක ගැන අදහසකුත් දෙනවා. මොකද හොරට කරලා තියෙන පැක් එකක හුඟක් වෙලාවට අර වගේ හොඳම ක්වොලිටි එකේ zip එකක් පාවිච්චි කරන්න තියෙන chance එක අඩුයිනේ. ඒක ඉතින් පොඩි hints තමයි අඳුරගන්න. අනිත් එක තමයි මෙහුම්. මෙහුම් හොඳ නීට්වට තියෙනවද, තදට තියෙනවද, කියන්නේ ඉදිකටු පාරවල් ළඟින් වැදිලා තියෙනවද? ඒකත් වැදගත් එකක් මේ හොඳ පැක් එකක්ද නැද්ද කියන එක අඳුරගන්න. ඒ වගේ පුංචි දේවල් ටිකක් තියෙනවා. ඉතින් අර ෆේක් ගුඩ්ස් තියෙන මාකට් එකක මේක ඉතින් හරිම ට්‍රිකි දෙයක්. ඒ වගේම දැන් අර අපි දන්නේ ලොකු නම් තියෙන පැක්ස් විතරක් නෙවෙයි, දන්නේවත් නැති නම් තියෙන, එච්චර ප්‍රසිද්ධ නැති එහෙම පැක්ස් උනත් තියෙන්න පුළුවන්. පරීක්ෂා කරලා බලලා හොඳ තත්ත්වයේ තියෙනවද කියලා බලලා අපේ අවශ්‍යතාව ටික සම්පූර්ණ වෙනවද කියලා බලලා ගන්න පුළුවන් විදිහේ එහෙම පැක්ස් උත් තියෙනවා. නමක් ගමක් දන්නේ නැති විදිහේ පැක් එකක් වුණාට ටික කාලයක් පාවිච්චි කරන්න ප්‍රශ්නයක් නැහැ. අරව තරම් මිලක් නැහැ. එහෙම පැක් එකක්. මේකත් නයිලොන් එකක්. වතුරට ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ.
ඊළඟට ventilation යම් ප්‍රමාණයක් තියෙනවා. straps ventilated sternum strap එක තියෙනවා. හැබැයි පේනවා ඇති hip strap එකක් නැහැ. නමුත් අනික් දේවල් සෑහෙන හොඳයි. ඉතින් එහෙම පැක්ස් උත් තියෙනවා. ඉතින් එතෙන්දිත් වැදගත් වෙන්නේ අර ඇහි හුරුවෙන් මේක quality එකක්ද නැද්ද කියන එක පරීක්ෂා කරලා බලලා තේරුම් ගන්න පුළුවන්කම. මේක ඉතින් සෑහෙන දුරකට හරියන්න පුළුවන්. පුළුවන් තරම් හොඳට මේක ගැන පරීක්ෂා කරලා බලලා ගන්නයි තියෙන්නේ. මූලික කාරණා වලින් අන්තිම එක විදිහට කියන්න පුළුවන් දේ තමයි ප්‍රයිස් එක. සමහර විට මේක අන්තිම එක නෙමෙයි මුල් එක විදිහට සැලකෙන්නත් පුළුවන් සමහර මාකට්ස් වල. genuine hiking pack එකක් හොඳ brand එකක pack එකක් ගොඩාක් ගණන් වෙන විදිහේ මාකට් එකක. එතකොට ඒ වගේ තැනකදී මිල කියන එක සෑහෙන තීරණාත්මක සාධකයක් වෙනවනේ. ඒක එහෙම තමයි. හැබැයි මම නම් යෝජනා කරන්නේ අර කියපු වැදගත් කාරණා ටික අමතක කරලා pack එක ගන්න එපා. අර කාරණා ටික සම්පූර්ණ වෙන ඒ වගේම Tamanට affordable pack එකකට යන එක තමයි හොඳ දේ කියලා. මහරිටයි ලොකු නම් තියෙන pack එකකට යන්න බැරි වෙන්නත් පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. මොකද අර සමහර හලවත් නැති නම් තියෙන හොඳ තත්ත්වයේ තියෙන packs තියෙනවා. ඒක හොයා ගැනීමයි වැදගත් වෙන්නේ. දැන් ඔය විදිහට අපි ගන්න pack එක මොකක්ද කියන එක තීරණය කරගත්තාම ඊළඟට එනවා තව වැදගත්ම දෙයක්. ඒ කියන්නේ pack එක fitting කියන එක. මෙතනදී තමයි ඔය ආබාධ පිළිබඳ ප්‍රශ්නය එහෙම එන්නේ. හරියට Tamanට ගැළපෙන pack එක තෝරගන්න ඕනේ. backpacks design කරලා තියෙන්නේ පුද්ගලයන්ගේ උඩුකය උස කියන එක අනුව. torso height එක නැත්නම් torso length එක කියන. ඒකට backpacks වල ලොකු brands වල නම් සාමාන්‍යයෙන් තියෙනවා size chart එකක්. brands වලින් බලනවා නම් ඒ size chart එක අනුව බලන්න පුළුවන් කොයි එකද Tamanට ගැළපෙන්නේ කියලා. එතකොට ඒ වගේ pack fitting කියලා වෙනම කතන්දරයක් තියෙනවා. Tamanට ගැළපෙන pack එක තෝර ගැනීමේදී ඒ කෑල්ල වැදගත් දෙයක් වෙනවා. ඉතින් ඔයා අලුතෙන් backpack එකක් ගන්නවා නම් ඔය කියන කරුණු ටික සලකලා බලලා backpack එකක් තෝරගන්න. ඒ වගේම දැනට Tamanගේ තියෙන backpack එක උනත් මේ කරුණු වලට කොයිතරම් match වෙනවද කියන එක check කරලා බලන එක වැදගත් වෙයි. ඉතින් ඔන්න ඔය ටික තමයි අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් කියලා ඔයාලට හිතුණා නම් ඒ ගැන අපිටත් අනිත් අයටත් කියන්න comments වලින් like එකක් දාන්න. යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේම ඔයා අපිව subscribe කරලා නැත්නම් තවම subscribe කරන්න. එහෙම බොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බෙමු.